දවසක් යාළුවනේ ඔන්න කාලයක් තිස්සේ අපි බලන් හිටියා කොරෝනා වසංගතයේ හින්දා අපිට ආගන්න බැරුව ගියා ස්විට්සර්ලන්ඩ් ටුවර් එක. ඔන්න ඒකට තමයි අද අපි ලෑස්ති වෙලා ඉන්නේ යන්න. තව ටිකකින් අපි පිටත් වෙනවා. ඊට කලින් අපි කියන්න ඕන අපි යන්නේ සෙදුරුන් පූර් ඩීසන්ටිස් කියන නගර තුනට. නගර තුනක් කිව්වට පූර් තමයි ලොකුම නගරය. අනිත් දෙක සාමාන්‍යයෙන් ගම්මාන වගේ තමයි. පුදුම ලස්සනක් තියෙන දියඇලි වලින් වට වෙලා ගංගා ඇලදොල පුදුම ස්වභාව සෞන්දර්යයෙන් පුදුම ලස්සන තැනක්. අපි යන්නේ ඒ ලස්සන ඔයාලගේ ආලින්දයට ඔයාලට අපි ගේන්න තමයි අපි යන්නේ. අපිට මේ වැඩේට ගොඩක් උදව් කරපු කෙනෙක් ඉන්නවා. අපිව මෙහි ඉතාලියට ඇවිල්ලා එක්කගෙන ගිහිල්ලා ඒ වගේම ආපහු ගෙනත් උත්තරලා මේ ලස්සන තැන් වලට අපි එක්කන් ගිහිල්ලා අපිට හැම අතින්ම සහයෝගය දුන්නා. ආහාර පාන ඒ වගේම ගමන් පහසුකම් සියලු දේ අනුග්‍රහය දැක්ුවේ මෙතියස් කියන නිරෝෂන් කියන අයියා. එයාට අපි කියන්නේ සමන් අයියා කියලා. මෙතියස් කේ ටුවර්ස් වෙනුවෙන් එයාගේ ව්‍යාපාර කටයුතු තියෙනවා. ඉදිරියේදී අපි ඒ ගැනත් ඔයාලට සඳහන් කරන්න. ඔහු තමයි සම්පූර්ණ අපිට සහයෝගය දැක්ුවේ මේ වෙනුවෙන්. ඉතින් යාළුවනේ මං ඉල්ලනවා මේ වීඩියෝ එක අවසාන වෙනතුරු බලන්න. පුදුම ලස්සනයි. මං වීඩියෝ එක මැදදී ඔයාලට ඩිස්ටර්බ් වෙන්න කතා කරන්න මොකුත් නැහැ. මං ඒකයි මේ හැම පැහැදිලි කිරීමක්ම දැන් කරන්න. ඊට පස්සේ ඔයාලට දිගටම ලස්සනට වීඩියෝ එක බලන්න කියනවා. පුදුම ලස්සනයි. ඔයාලටත් යන්න හිතෙනවා නම් ඒ තැන් වලට යන්න. අවශ්‍ය විස්තර ඕන නම් මට කමෙන්ට් එකෙන් දාන්න. මම ඒ හැමෝටම උත්තර දෙනවා. ඔය අහන හැම සියලුම ප්‍රශ්න වලට මම පිළිතුරු සපයනවා කමෙන්ට් වල. එහෙනම් මේ වීඩියෝ එක ඉවර වෙනතුරු බලන්න කියලා ඉල්ලනවා. මාගේ channel එක subscribe කරන්න. තව ඉස්සරහට අපි ඊට වඩා හොඳ drone එහෙම දාලා ඉදිරියේදී තව හොඳ දේවල් කරන්න බලාපොරොත්තු වෙනවා. දැනට මේ විදියට තමයි කෙරුවේ. මේ එහෙමනම් දිගටම අපි එක්ක රැඳී ඉන්න. subscribe කරන්න මගේ channel එක. like කරන්න, share කරන්න. එහෙනම් බොහොම ස්තුතියි. අපි දැන් පිටත් වෙන්න යනවා.
යාළුවනේ ඔබ මේ දකින්නේ ස්විට්සර්ලන්තයේ සුන්දර ප්‍රදේශයක්. කඳු වලින් වටවෙච්ච දියැලි දියපාරවල් බලන්න කොච්චර ලස්සනයිද කියලා. මොයලට පොරොන්දු වුණා වගේ අද ආව ස්විට්සර්ලන්තයේ ලස්සන දැන් ඔයාලට පෙන්නන්න. ලස්සන කඳු හිමෙන් වැහිච්ච ඉතාලිය සෙන්ටිග්‍රේඩ් අංශක 36ක් උෂ්ණත්වය ඒත් මෙහෙට එද්දි සෙන්ටිග්‍රේඩ් අංශක 8යි. කියන්නේ මේ පැත්ත ටිකක් සීතල පැත්ත.